20ක්ද මේ, තවත් 20ක්ද මේ, හිතන්න බෑ මට මොකක්ද මේ ලං වෙන්න මේ ඈ නිකන් නෙවෙයි, නොතේරෙන්න මං කෙල්ලේ පිස්සෙක් නෙවෙයි. 20ක්ද මේ, තවත් 20ක්ද මේ, හිතන්න බෑ මට මොකක්ද මේ ලං වෙන්න මේ ඈ නිකන් නෙවෙයි, නොතේරෙන්න මං කෙල්ලේ පිස්සෙක් නෙවෙයි. මම යන්න දුර තියා, ඒ නිසා පිළිගන්න කවත් මුලින් උඩ තියා. මං උඹේ හිත කියෙව්වේ බලලා මූණ දිහා, සමහර විට දකින්නත් ඇති මුල තියා. ඒ නිසා බෑ හිතන දේවල් කරන්න මෙහෙ, මං ළඟින් ගියත් ඇති අවසානයේ වෙන්න ඇහෙ. ඇ ගලවන්න තත තියන්නේ මුරුංග ගහේ, මං ලෝකේ කාලා රඟපාන්නේ වගේ පුංචි පහේ. හේ ඈ දැවටෙන්නේ මගේ ළඟින් වාඩි වී, රැඟිලා ඇන්තනි පෙනුමෙන් මාධවි. ඒ බැල්ම සැර හැබැ වදින්නේ ප්‍රමාද වී, තැන හැල්ල මාව එකපාර හානි වී. සිහිය සිංහල කට අනර්කලි, ඕනම කෙනෙක් රවටාවි ලවන් වලින්. කඩාවි සීලේ ඇඟ බැන්දත් යදම් වලින්, වචනේ නෙවෙයි කතා කරන්නේ ගණන් වලින්. 20ක්ද මේ, තවත් 20ක්ද මේ, හිතන්න බෑ මට මොකක්ද මේ ලං වෙන්නේ මේ ඈ නිකන් නෙවෙයි, නොතේරෙන්න මං කෙල්ලේ පිස්සෙක් නෙවෙයි. 20ක්ද මේ, තවත් 20ක්ද මේ, හිතන්න බෑ මට මොකක්ද මේ ලං වෙන්නේ මේ ඈ නිකන් නෙවෙයි, නොතේරෙන්න මං කෙල්ලේ පිස්සෙක් නෙවෙයි. බදාගෙන අත ලබාගෙන ගත, මං වශී වෙතැයි ඈ මවාගෙන ඇත. සමා වෙන්න මට මං කීකරු නැත, මේ පිරාණන් මත විශ්වාසයක් නැත. ඈ පිට කරේ වචන කාමුක ස්වරෙන් අල්ලගන්න හැඟීම් වලින් මාව. මං දැනගත්ත ඈ එන්න හදන කාරණාව දුර තියා, අගුලේ තරම කියන්නම් බලලා දොර දිහා. රැවුල නම් විස්සේ ඇගේ වටේ කොල්ල BTS, දැකොත් මේ ගහ කොර අත VDS. මගෙන් පිටට යන්න ඇගේ S GPS, දත් ගැලවීම විෂයක් නම් ඈ ජීනියස්. මුමුණාවි රස බොළඳ කතා කතන්දර ගොඩ යගේ චරිතේ වටා. ඇස් ඇර සිටි මායම් වලින් වරල කඩා, පනින්නත් පුළුවන් සත ඇඟේ දන් වෙල කඩා. 20ක්ද මේ, තවත් 20ක්ද මේ, හිතන්න බෑ මට මොකක්ද මේ ලං වෙන්නේ මේ ඈ නිකන් නෙවෙයි, නොතේරෙන්න මං කෙල්ලේ පිස්සෙක් නෙවෙයි. 20ක්ද මේ, තවත් 20ක්ද මේ, හිතන්න බෑ මට මොකක්ද මේ ලං වෙන්නේ මේ ඈ නිකන් නෙවෙයි, නොතේරෙන්න මං කෙල්ලේ පිස්සෙක් නෙවෙයි. Yeah. Hey. Hey. Yeah. අරගත්ත මම මාළුවෙක් ගොඩට දියෙන්, ගැහෙන්නේ රාගෙන් මිස නෑ මරන්න බියෙන්. කෙල්ලේ ඔය අඟවන්න මං තේරුම් ගන්නන් ඕනේ දේවල්, කිසි දෙයක් කරන්න ඕනේ නෑ හදිසියෙන්. හේතුවක් නෑ මට රණ්ඩු වෙන්න, පුළුන් වගේ ඔයත් බලන් ඉන්නේ පත්තු වෙන්න. ආදරේ මං පරාදයි මගේම නඩු වෙන්ම, සායම් ඕනේ නෑ සිප ගන්න රතු වෙන්න. නොදැක ඈතින් ගෙවෙන්නේ හෝරා, ඉන්න මං ගාවින් ඔයාට තෝනා. අසම පාටින් කොහෙද දෝලා, හිතමු රහසින් හිතන දේවල්. ආදරේ විභාගේ වැඩිම ලකුණු ඔයා, එක මලේ සැහෙන්නේ වෙන මලක නොයා. ආව ගොඩ දුර බලන් එකිනෙකා දිහා, අපි අතරේ වෙච්ච දේවල් අතීතේ අරන් ගියා. Yeah. නුඹ තමයි මා ළඟට ආවේ, එදා නිවන මගේ අපායේ ලාවා. අපි ලියන මේ කෙටි කතාවේ කිසි තැනක තිබුණේ නැහැ බාධා. අපි බැඳුණ නොසන්සිඳෙන කාමෙන් තව නැහැ නිම වෙලා නුඹේ ආශා. ඔය හැමදේම අඟවන්න දෑසින් මම තේරුම් ගන්න දන්නවා ඒ භාෂා. නුඹ තමයි මා ළඟට ආවේ, එදා නිවන මගේ අපායේ ලාවා. අපි ලියන මේ කෙටි කතාවේ කිසි තැනක තිබුණේ නැහැ බාධා. අපි බැඳුණ නොසන්සිඳෙන කාමෙන් තව නැහැ නිම වෙලා නුඹේ ආශා. ඔය හැමදේම අඟවන්න දෑසින් මම තේරුම් ගන්න දන්නවා ඒ භාෂා. Yeah. Hey. උපමා කරන්න බෑ නුඹව කිසි දෙයකට, ඔයත් පුරුදු නම් මා වගේම ඕන දෙයකට. විරහව නෑ මේ ආදර කතාවේ, එක කඳුළු බිඳුවක් නෑ හොයන්න බෙහෙතකට. අද වෙනකන් නෑ වෙනසක්, ඔයා පිරෙව්වේ මං නොදැකපු හිඩැසක්. කලාතුරෙන් සමහර දාට සමානයි ගාසා, මගේ මුහුදට ඔයා එක වෙරළක්. මේ ආදරේ නව කතාවක් මගේ වීර ක්‍රියා, හැමදාම බිහිසුණු අත්දැකීම්. මේ ජීවිතේ හොඳම ගුරුවරයා වැරදීම්, ජීවිතේ හොඳම තීරණ මැව්වේ රැවටීම්. ඒයි ආදරේ වගේම රාගේ එකම තරදියේ දෙපැත්ත, ඔයාම කියන්න මං සමාන කළේ නැද්ද? දඩුවම් දෙන්නේ මගේ නීති මාලාව අනුව, වෙනස් වෙන්නේ විනාව නෙවෙයි වයන තනුව. Yeah. නුඹ තමයි මා ළඟට ආවේ, එදා නිවන මගේ අපායේ ලාවා. අපි ලියන. කෙටි කතාවේ. කිසි තැනක තිබුණේ නැහැ බාධා. අපි බැඳුන නොසන්සිඳෙන කාමෙන්. තව නැහැ නිම වෙලා නුඹේ ආශා. ඔය හැමදේම අඟවන්න දෑසින්. මම තේරුම් ගන්න දන්නවා ඒ භාෂා. නුඹ තමයි මා ළඟට ආවේ. එදා නිවලා මගේ අපායේ ලාවා. අපි ලියන මේ කෙටි කතාවේ කිසි තැනක තිබුණේ නැහැ බාධා. අපි බැඳුන නොසන්සිඳෙන කාමෙන්. තව නැහැ නිම වෙලා නුඹේ ආශා. ඔය හැමදේම අඟවන්න දෑසින්. මම තේරුම් ගන්න දන්නවා ඒ භාෂා. හද ගැස්මක වාරේ ගිනි වැද්දුවා වාගේ හදවත් හොරු පාරේ වැදපන් විඳපන් කියපන් හිමි කාලම. ගින්දරෙන් උපන්නේ ඇවිලෙද්දි සීමාවක් නෑ කොහොමත්ම. ඇස් පිය ගහන වේගෙන් ගමන සුන්දර නෑ හැම මොහොතක්ම. පාගල යද්දි පාරේ විදුලි වේගෙන් මොන ලයිසන්ද? වේගේ ක්‍රිස්ටල් වණ්ඩිය බ්‍රේකින් බෑඩ් මම හයිසන්බර්ග්. නවත්තන්න බෑ ඉලක්කෙට ගානට හිය. තත්පර දෙකට රෝදේ කැරගෙන වාර ගාන 300. වින් එක nothing race වතුර වගේ 100,000ක් සිහිය. කෑවට දන්නෙත් නෑ ඩෝ කිරි පස්සෙනු දන්නෙත් දැල්ලි පිහිය. ඒයි බලමු වාසනාව උරගා මම හීලා නැති තුරගා ගමන වගේ සුළි සුළඟක් ධාවන වේගේ ඕන දුරකත් මන්තර නෑ මේවා මෙල්ල කරන ජාතියේ මේ යකඩ හීන විෂයේ මං අවසන් උපාධියේ. හිත ගැස්සෙන වේගේ රළු වැලි ගුරු පාරේ මේ කයිලේ ආරේ රැකදේ පනසේ දෙවියන්ගේ නාමෙට. හද ගැස්මක වාරේ ගිනි වැද්දුවා වාගේ හදවත් හොරු පාරේ වැදපන් විඳපන් කියපන් හිමි කාලෙම. අඩ කොල්ල හෙමින් පලයන් කෙසරද වයසයි නමෙන් පිට වුණ උණ්ඩේ වගේ තාමත් ඒත් භයානකයි. ඇත්ත තමයි මගේ රැප් ටික හරි ලාමකයි. මසෙන් ගියේ දුර යන්න මට ගියේ දවසයි. කවුද බං හෙමිට ගියේ ඇඟේ තිය රට ගාය. ඉතින් මට බෑ රට වෙන්න තිය රැප් ගාය. ඒ තැටි වගේ දෙන්න මට තිව්වා රැල්ලට. ප්‍රෙෂර් වැඩි වුණත් කමක් නෑ පාගපන් ලෑල්ලට. එක පොලිමේ වුණත් හිටපන් වගේ වින් ඩීසල්. තප්පරෙන් දින්න පැයෙන් දින්න twin it's a win people. මගේ රැප් දුර දුවනවා වද ලිටරෙට. බොරු කරන්න බෑ කොල්ලෝ ප්‍රේක්ෂක මීටරෙට. මම පෙරමුණේ මං ඉඳ හිට මග හිට බොල අල්ලන්නේ දවසේ සතියක් මං විට නිව්වා. මම තම ගෙලින් හැමදාම හොඳටම විව්වා. මගේ වේගේ අඩු වෙන්න මොකා මොනවා කිව්වා. හිත ගැස්සෙන වේගේ රළු වැලි ගුරු පාරේ මේ කයිලේ ආරේ රැකදේ පනසේ දෙවියන්ගේ නාමෙට. හද ගැස්මක වාරේ ගිනි වැද්දුවා වාගේ හදවත් හොරු පාරේ වැදපන් විඳපන් පියමන් හිමි කාලෙම. අඩෝ මේවා සයිඩ් පැන්න ගමන් ගන්න එක නම් මගේ වදන් ටයිසන් ටයිසන් ටයිසන්. Yeah. Hey. Okay. මේවා සයිඩ් පිස්සෝ වගේ දඟලන්නේ නෑ අපි සයිලන්ට්. මගේ පාරේ මට යන්න මොකටද ලයිසන්? සම වෙන්න බෑ අඩෝ අපි මේකේ අයිකන්. කැරකෙන්න දෙන්න යොලු අඩෝ මේවා සයිඩ්. ඔතපුව දන්නේ ඇඟිලි හැමදේම මතකේ යන් ඉතිරි. සල්ලි හින්දා නෑ බං අපි විකිණි. මගේ වදන් නැවුවොත් හොඳ ගෑනුත් ගැබිනි. පණ දෙන්න බෑ හිතට මැලවුණ. පිළිවෙලින් ගලන් එන්නේ අගමුල. වෙන පන් තැනක් මේ මට වැරදුන. හදන් යන්නේ සයිඩර් මේ වදන් තමයි පළතුර. කලවේ අල්ලන් ඉන්නේ මං කරටිය. උඹ තාම ගෙවන්නේ සෙල්ලමේ ළමා අවදිය. තනියම ඇද්දේ මම දරදිය. බලපන් මේ වදන් වල කොලිටිය. අඩෝ මේවා සයිඩර්. පිස්සෝ වගේ දඟලන්නේ නෑ අපි සයිලන්ට්. මගේ පාරේ මට යන්න මොකටද ලයිසන්? සම වෙන්න බෑ අඩෝ අපි මේකේ අයිකන්.. කැරකෙන්න දෙන්න යොලු අඩෝ මේවා සයිඩ්. පටන් ගන්න නවතන්න බලන් ඒක හින්දා තමයි කවුරුත් ඉන්නේ කෙලවන්න බලන්. අපි එකේ 47 වල පොඩි පිස්ටල් කලවන නින්ද අඩෝ මම තමයි ක්‍රිස්ටල්. පාවෙන්නේ මම දෙයියන්ගේ දුමාරෙන් දිව පිනවන්නේ පැණි හකුරු. අද මම දුරස් වෙලා දරුණු සමාජයෙන් තනියම ජීවත් වෙන එකයි හිත සතුටු. අඩෝ හෙළ වෙන්නේ නොපිරුණු කල මගේ වතන් ගල හතුරව අඩ පන කලවෙන ඡන්දේ මට තුනෙන් දෙකේ බල. උඹේ මුණ කොට්ටම්බ මම කළු ගල. අඩෝ මේවා සයිඩ්. පිස්සෝ වගේ දඟලන්නේ නෑ අපි සයිලන්ට්. මගේ පාරේ මට යන්න මොකටද ලයිසන්? සම වෙන්න බෑ අඩෝ අපි මේකේ අයිකන්. කැරකෙන්න දෙන්න යොලු අඩෝ මේවා සයිඩ්. Yeah, hey, වා දුව. අස නැඩුම කරන්න ප්‍රාණඝාත කලබ ලිසන ගහමන්න ගින්නේ පිහිදල පාත කරන්න බැරි දේවල් කියවල නැවදාම තව කලබර උපදිනවා අපි දාව. මටම කෙලවන්නේ කලින් මගේ හිතවතා. ඉතින් මොකටද උගේ ගැන මට කතා? තොපි ගැන්ස්ටර් පොඩි උන්ගෙන් ගුටි කකා එලවල දැම්මේ අපි කල්ලාවේ කන කොකා. අපි පඳුරු ගන්න දෙවියෝ නෙමෙයි පිළිම ගන්න යක්කු සෙල්ලෙ මිනිමිලා තිබ්බ ගිනි දැල්ලක් අපි කරන පත්තු. මං කාලා නෑ බං කාගෙන්වත් අදාළ නෑ බං රට්ටු. දැන් ළඟට ඇවිල්ලා බලපන් යාළු බොලද අපිද සතුටු. හිත ගන්නෙ හරි මැදි ගන්නෙ නෑ වන්න පැත්තක්. උඹලා තන්න කොල්ල වචන 27ක් දෙවරවත් දෙකට ගල් ගහන්න බයයි වැදත්. බොලට ගවුම තමයි ගැලපෙන්නේ මොනව ඇන්දත්. කොල්ල මැජික් වගේ බලන් ඉන්නේ මා දිහා. උඹ හරි කවුරුත් අදාළම නෑ ඩිලා. ගොඩක් කල් දිවේ විස ගෑවිලා. උලඟ වගේ සාධනනේ ඇඟේ ගෑවිලා. අපිත් එක්ක දිහුව ගොඩක් කොල්ල මග තාම. අඩෝ පෙන්නුවේ නෑ බං සෙල්ලමේ අපේ වැඩ තාම. නවත්තපන් උඹේ රැප් මල මක බව. කොහෙ ගියත් අපි වටේ අපේ ජනතාව. මේක බටහිර නිග රැප් සාදේ. ජීවත් වෙන්නේ රජවරු වාගේ. මගේ ළඟ මව නම් මං උඹ හිතනා දේ. ගහන්න ඇඩෝ ගේම් හොර රහසේ. ඩබල් එකේ පිල් ගලවන්නේ මොන රාගේ. බස්නාහිර කෙල්ලෝ චෙරි වාගේ. මිරිකලා ගන්න යුන්ගේ උතුරන රාගේ. උසාවිය රැප් නඩු වාරේ නිග. ජීවත් වෙන්නේ පොළවේ වැටෙද්දි සැප නාඩිය. සීතල කාමර නෙවෙයි මට පුරුදු මේ දාඩිය. දිව්‍ය ලෝකෙ නෙවෙයි ඉල්ලන්නේ නරකාදිය. මගේ වතන් වලින් මාලිගාව දෙදරා ගිය. ඩිලා කිව්වා හරි මේවා සැප දාපු ප්‍රාණ. දැන් පිස්සෝ වගේ තමයි මේ රටාව කැඩුනාම. මරන්නේ වතන් සිහිය නැති වෙන්න වැදුනාම. මේ ඇත්ත ලෝකෙ ජීවත් වෙන්නේ අපි තුන් දෙනාම. ආදරේ සැපට දුක විඳ හින්දා කෝටි ගණන්. කවදාවත් අපි ඇඬුවේ නෑ ගෑනු බදන්. කොල්ලෝ කිව්වේ අඩෝ සැනි උඹේ මාර වදන්. අපි එද්දි ගොනු රැළ දිව්වේ ගාල කඩන්. කවුද මාව බලන් කොපි කළේ අපේ රසිකයෝ බං. අද ඉන්න බහුතරේ මට ගරු කළොත් තමයි අපසට ගරු කළේ. නැත්තම් ගණන් ගන්න කාවවත් කොනට තල්ලු කළේ අනිවාර්යෙන්. කොල්ලෝ වෙන්නේ අන්ද මන්ද. මම සර දියල් මේක උතුවන් කන්ද. අදහන්නේ වාතුව පණ තුනේ ලන්ද. කොල්ලෝ මට නහරයා කිව්වේ නිකන්ද. නාස්තිය පිළිවෙල ඒකයි අපේ තියරිය. පොල්ලෙන් ගැහුවා වගේ වැඩ ඉන්නේ නෑ මං කිය කිය. අපි තුන කෙලින් කවුරුත් ඕනේ නෑ බං සහායට. මගේ වතන් ගෙරොවින් ඇදපන් කොල්ලෝ නහයට. මේක බටහිර නිග රැප් සාදේ. ජීවත් වෙන්නේ රජවරු වාගේ. මගේ ළඟ මව නම් මං උඹ හිතනා දේ. ගහන්න ඇඩෝ ගේම් හොර රහසේ. ඩබල් එකේ පිල් ගලවන්නේ මොන රාගේ. බස්නාහිර කෙල්ලෝ චෙරි වාගේ. මිරිකලා ගන්න යුන්ගේ උතුරන රාගේ. උසාවිය රැප් නඩු වාරේ නෑ. කවුරුත් නෙමෙයි හිත මාව කලාවට බර කරා. හිට්ලර්ගේ හමුදාව එළි වෙනකම් මුර කරා. මං පිට අරන් එද්දි උඹලා හය හතර දුර කරා. අපි ආයෙ කියන්නේ නෑ තොපිට එක පාර සැර කරා. මගේ සහෝදරයා ලියෝ අපි බලන් හිටියා කාලයක්. සැනි කිව්වා වගේ ඉල්ලන්නේ නරකාදියක්. මගේ ගෙට අත තිබ්බ මාස තුනේ දානයක්. මැරුණා දුක නෑ මස් සැප දාපු ප්‍රාණයක්. ඔව්වා කරුම දැනීම මරුම අපි ගේමේ ඉන්නේ උඩම. ඔය පදම මාළු මඩම තොපිලා ගෑනු වගේ ලෙඩම යන්න මොන්ටිසෝරි අදම අපේ ඇස් විතරද බරම. අන්නසි වත්තම් මැද්දේ දුවපන් උස්සගෙනම සරම. උඩ යද්දි කෑ ගන්නේ මී අරකා. සමනේ මගේ වත්තම් වගේ රස්ස පැණි වරකා. සෙල්ලම ඇඹුල වැඩි වෙන්න දෙන්න ගොරකා. මුලිය අදාළ නෑ මොකද මම්ම පොළගා. දුවපන් ඒ බලපන් මේ කැඩිච්ච වාහන වින්කලේ. සිංහලේ ගලන්නේ රපටයෝ දගලන්නේ කබරයෝ. වෘග තුනක් මැද්දේ තනි වෙන්න එපා සිංහයෝ. අර සින්දුව ගෝඩෝ උඹේ රටේ ෆ්ලෝකෝ. ඇල්ල ළඟදි රාවණ සීතව නවයි. වන්දි නෙමෙයි තාම යන්නේ කකුල් දෙකයි මමයි. ඒ තුරුදි පුරුණ බල්ලෝ අපිට ළඟට නැට්ටවන්නයි. වත වෙන්නේ කලාව අපි දෙන්න ළමයි. මේක බටහිර නිග රැප් සාදේ. ජීවත් වෙන්නේ රජවරු වාගේ. මගේ ළඟ මව නම් මං උඹ හිතනා දේ.. ගහන්න ඇඩෝ ගේම් හොර රහසේ. ඩබල් එකේ පිල් ගලවන්නේ මොන රාගේ. බස්නාහිර කෙල්ලෝ චෙරි වාගේ. මිරිකලා ගන්න යුන්ගේ උතුරන රාගේ. උසාවිය රැප් නඩු වාරේ නෑ. වැළපෙන්න තමයි අකමැති. ඒ වැළපෙන කොල්ලෝ නෑ මං අතරේ. රවන්න එපා නැති අතරේදී. නෑ වෙනස් කරන්නේ මං කිව්ව වචනේ. ජීවිත කාලේ සෑහෙන කෙටි. නොමැරි බේරි යන්නේ එක දශමෙන්. සිද්ධ වෙන්න ගොඩක් දේවල් ඇති. මේ දැන් ගෙවෙන්න පැය 24. වේදනාව හුරු කරාම සයිලෙට. ඇස් දෙකෙන් බලා ගනින් මං ගේම දෙන්නේ දයිවට. ගහන පාර ගැව්වම රිදෙන්නම ආවේ මුන් අරින්න මං අවංක වෙන්න වෙන්නම. කෙවුන අවුරුදු 20ම ලොකුම පන්නරේ ප්‍රතික්ෂේප වීම. දැන් උන්ගේ ඇස් වලින් දකින්නේ වික්ෂිප්ත වීම. ඉවසන් ඉන්න අවසන් වාර දෙවෙනි පාර බං. අඩි ගානක් උඩ ඉන්න නවකයෝ දෙපාය පොළවේ ගාව බං. උඹලා තනි ජරාව බං. ආපු පාරේ නෑ දෙපැත්තේ රෝස මල්. තිබ්බේ අසුභවාදී මූණවල්. මං දැක්ක ලෝකේ ඕන තරමක් අප්‍රසන්න සිද්ධි. අත්දැකීම වේවැල් මට ගැහුවා වැරදි වෙද්දි මාව මා විසින් මරා භූමි දානයත් කරා. එක පහරක් පුරුදු වෙන්න දහස් වාරයක් කළා. මේ ගේමේ ගෝත පැටව් හෙන විකාරයක් කළා. මේක සුද්ධ කරන්න එන්නේ මස් සුනාමියක් වෙලා. පෙළනේ අවසන් ජවනිකාව හරිම දවසේ නොකඩවාම මිනිත්තු තුනකින් මරන්නේ බොලව හොඳම හරිය නෙවෙයි මේ තාම. බලපන් මං එන පාර බොලක මිනුමේ මැනපන් මාව ලැබෙන අපාය සැලකිලි මම ඉපදුන නිසා පවට දාව. ඇයි බලන්නේ මං එක එකාගේ රැස් මාව අද මේ ඉන්න තැනට කවුරුත් දැම්මේ නෑ ගෙනත්. ඇයි ගෑනු වැඩ කරන්නේ ඩෝ උඹ පිරිමියෙක් වෙලා. මං අවංකයි උඹ වංකයි එක අකුරකින් වෙනස්. වැළපෙන්න තමයි අකමැති. ඒ වැළපෙන කොල්ලෝ නෑ මං අතරේ. රවන්න එපා නැති අතරේදී. නෑ වෙනස් කරන්නේ මං කිව්ව වචනේ. ජීවිත කාලේ සෑහෙන කෙටි. නොමැරි බේරි යන්නේ එක දශමෙන්. සිද්ධ වෙන්න ගොඩක් දේවල් ඇති. මේ දැන් ගෙවෙන්න පැය 24. කනා මැතිරියන්ව දැකලා ගින්දරට හිනා. උඹ ඉගෙන ගනින් බලන් ඉඳලා මං කරන දිහා. උඹ ලියන දේවල් දැකලා අපේ අත්වලට හිනා. මං අඟුරු දිහා බලන් ගින්න මැද්දටම ගියා. වසන්න බෑ දෙපැත්ත කන මිනිස්සු එක්ක කොහොමවත්. මොලෙන් හිතන්න ගත්ත හින්දා බෙරිලා ඉන්නේ මෙහෙමවත්. මිනිස්සු තමයි අපාය දිව්‍ය ලෝකයකට යා කළේ. මං නිහඬයි ඇඟ ඇතුලේ ඉන්න තිරිසනයි කතා කළේ. පවට ලෙන්ගතු යකාගේ බැල්ම වැටුණු ජීවන රටාව හිතුවක්කාරකම පොවන්නේ මට බලෙන්ම. තිබුණ ඕන තරමක හේතු මට නිষ্කාරණේ මැරෙන්න. උඹ පින්සලක් හොයද්දි චිත්‍රයන් තමන් ඇඬෙන්න. කාලකණ්ණි මිත්‍රයා අන්තරාය ඖෂධ. උඹට තියෙන්නේ උඹට බැරි දේ මං කරපු අවුලක. සරලයි පිරිමි භාග මාරු වෙයන් ගවුමට. සීතලේ හැදිච්ච උන් ඔරොත්තු නෑ බං අව්වට. බැමට කරන හානියක් අඳුරගත්ත පානියත් අවස්ථාවාදී හැත්ත කෝ වරෙන් මෙතන වාසියක්. උඹලා කියන අකුරු හෝඩියෙත් නැති. ගේමේ රඟන සිඟිති හැත්ත මොන්ටිසෝරියෙත් ඇති. පළමු අදන ගලප ගද්දි වයස 15ක් ඇති. මට බනින යොවුන් මගේ සින්දු අහලවත් ඇති. කවුද සල්ලි ගැන කතාව ගෙදර වහලවත් නැති. උඹ වචන දැම්මේ මට නම් අවදානමක් ඇති. Yeah. Yeah. Okay. Yeah. Okay. Insane now. Yeah. Hey. Yeah. පාවෙන ජාති වැඩි භාවිත හින්දා මේ ජීවිත හැමදාමත් සමකාමී. මගේ ළඟ නෑ වැළපෙන රැප් මගේ ළඟ තියෙන අමුතුම ජාති. මට ඕනේ මේ ජීවිතේ ආතල් බල්ලවත් කන්නේ නෑ කාසි. වැඩි වාසි ලැබෙනවා නම් ඕනම දෙයකට දෙවියෝ සාකි. මේ සෙල්ලම මාරම ආතල් නවකයෝ වැටුණම අහසින්. අපි දැඟලුවේ හැමදාම එළිපිට උඹලා නම් රැඟුවෙම රහසින්. එක ජාතිය රැප් පේනවා ඉපදිලා වගේ අඩු මාසින්. මට සෙට් නෑ උඹලගේ තාලේ. කවදාවත් නෑ මං තනි මෝඩයෝ එක්ක විවාද කළේ. කවදාවත් නෑ මං අඩු පාඩු වලට අපහාස කළේ. සීමාවට ලං වුණ හින්දා මරණය අවවාද කළේ. නෑ කිසිම දෙයක් මම වාසනාවකට බාර කළේ. කවදාවත් නෑ මං තනි මෝඩයෝ එක්ක විවාද කළේ. කවදාවත් නෑ මං අඩු පාඩු වලට අපහාස කළේ. සීමාවට ලං වුණ හින්දා මරණය අවවාද කළේ. නෑ කිසිම දෙයක් මම වාසනාවකට බාර කළේ. දෙවෙනි මානෙන්. අපි දැක්ක දේවල් මාර වෙනස් මාර වර්ණ රූප සිද්ධි හීන වගේ. පාවි ගියා තුල ශීරපතේ උඹේ මනස තමයි දොර යතුර. මම ඒ විල බැලුව මගේ පතුල. ඉපදෙද්දි ගණේ සුර අසුර වෙනසක් නෑ හැබැයි ඇඟ ඇතුළ. පවතින්නේ නෑ දෙයක් සදාකාලික. මේ රටාව අස්වාභාවික. හැම දවසෙම පොලියත් එක්කම ගෙව්ව මං කරපු කර්මේ වාරික. නික මේක වෙනම දිසාවක් සන්නද්ධ කරපු අසුර සේනාවක්. පාවෙන ජාති වැඩි භාවිත හින්දා මේ ජීවිතේ හැමදාමත් සමකාමී. මගේ ළඟ නෑ වැළපෙන රැප් මගේ ළඟ තියෙන අමුතුම ජාති. මට ඕනේ මේ ජීවිතේ ආතල් බල්ලවත් කන්නේ නෑ කාසි. වැඩි වාසි ලැබෙනවා නම් ඕනම දෙයකට දෙවියෝ සාකි. මේ සෙල්ලම මාරම ආතල් නවකයෝ වැටුණම අහසින්. අපි දැඟලුවේ හැමදාම එළිපිට උඹලා නම් රැඟුවෙම රහසින්. එක ජාතිය රැප් පේනවා ඉපදිලා වගේ අඩු මාසින්. මට සෙට් නෑ උඹලගේ තාලේ. රාමු කඩා පිට වුණාම හැම දෙනා විවේචනය කළාම නික සීමා නෑ මේක කලාවක්. උඹ බෑ කිව්ව දේවල් කළාම මගේ හේවිසි පෙරහැර දැන් ළඟ ළඟ අඩුපාඩු කියන්න කට මැද මැද උඹ ඉන්න බව මම දන්නවා. මම හතුරගෙනුත් වැඩ ගන්නවා. මේක තමයි ලෝකේ ස්වභාවය. හොඳ නරකයි මෙන්නේ තුලාවේ. තුලාව නම් අපි කරපු කර්මේ. දැන් රැපර්ස්ලා කියන්නේ ධර්මේ. කාපු කට්ට ගැන දේශන දෙනේ උන් කාලා නෑ බං මේකේ රියල් කටු. බොරු බයිලා එපා බං ඒකයි උඹලගේ වදන් වල කොලිටියත් අඩු. පාවෙන ජාති වැඩි භාවිත හින්දා මේ ජීවිතේ හැමදාමත් සමකාමී. මගේ ළඟ නෑ වැළපෙන රැප් මගේ ළඟ තියෙන අමුතුම ජාති. මට ඕනේ මේ ජීවිතේ ආතල් බල්ලවත් කන්නේ නෑ කාසි. වැඩි වාසි ලැබෙනවා නම් ඕනම දෙයකට දෙවියෝ සාකි. මේ සෙල්ලම මාරම ආතල් නවකයෝ වැටුණම අහසින්. අපි දැඟලුවේ හැමදාම එළිපිට උඹලා නම් රැඟුවෙම රහසින්. එක ජාතිය රැප් පේනවා ඉපදිලා වගේ අඩු මාසින්. මට සෙට් නෑ උඹලගේ තාලේ. එක ජාතිය රැප් පේනවා ඉපදිලා වගේ අඩු මාසින්. මට සෙට් නෑ උඹලගේ තාලේ. Yeah, it's Rush. විස තව රාගනේ මුළු ශරීරෙම විස තව රාගනේ. හිත කරවා ගනි මොලෙන් වැඩ මේ ගමන දරා ගනි. මගේ ප්‍රාණය අන්ධකාරේ පවරා ගනි. එක පාරින් මිනිස්සු හඳුනා ගනි. එක රැලේම බලෝ පොර ගා ගනි. උඹේ රැපානේ මල්ලි කට වහ ගනි. අහ ගනි මරා කල හත බිව්ව නාලාගිරි. මරන්න වදන් වලින් ලිව්ව නාමාවලි. බොලගේ සිඟිති රැප් නං අලි මන්තර ඒවා වැඩ කරන්නේ නෑ බොල මා ගාවදී. ජනප්‍රිය වුණත් උඹ අප්‍රියයි වගේ ප්‍රියසාත් කියන්න යද මාත්. උඹලා හිතන්නේ මේකේ රැප වෙන්න එලිසම ඇති. අසම්පූර්ණ ලිංගෙ වගේ පෙර සම නැති. හයිජැක් කරා මං ගේම වගේ සේපාල. හිතා ගන්න බැරි කුණටුවක් එන්නේ මේ පාර. මම ලෙස්ට මේ රැප් ගේම රේඛාව. වචන නෙවෙයි ගින්දර හැදෙන්නේ සොරාලේ ගාව. විස තව රාගනේ මුළු ශරීරෙම විස තව රාගනේ. හිත කරවා ගනි මොලෙන් වැඩ මේ ගමන දරා ගනි. මගේ ප්‍රාණය අන්ධකාරේ පවරා ගනි. එක පාරින් මිනිස්සු හඳුනා ගනි. එක රැලේම බලෝ පොර ගා ගනි. උඹේ රැපානේ මල්ලි කට වහ ගනි. Yeah. රජා වුණත් බදිරිම මාලිගාවේ රස්පුටින් රඟද්දි මම බිසෝවරු ගැව්වා අත්පුඩි. විරලයි ම වගේ චරිත මේ කස්තුරි. මිනිස්සුන්ගේ ඇතුළාන්තේ දකින්නේ මං ඇස් තුලින්. ලියද්දි මම ආඩම්බරෙන් ඉන්නේ මිනිරන්. වැඩක් නෑ දැලි පිහි අරමුණ කිරිනා. පිපාසෙන් අද කලාව පෙලෙන්නේ විචලනේ. මගේ රැප් මැජික් වගේ ආගමට ප්‍රචලනේ. මම යන මේ ගමන ඉතින් මන්දගාමි. මොකද මම මේ කෙලවර දන්න පාර. බොලගේ වෙලාවට ගෙම අන්තගාමි. අනුත් රැපර්ස්ලා බීෆ් මං ධර්මපාල. විස තව රාගනේ මුළු ශරීරෙම විස තව රාගනේ. හිත කරවා ගනි මොලෙන් වැඩ මේ ගමන දරා ගනි. මගේ ප්‍රාණය අන්ධකාරේ පවරා ගනි. එක පාරින් මිනිස්සු හඳුනා ගනි. එක රැලේම බලෝ පොර කා ගනි. උඹේ රැපානේ මල්ලි කට වහ ගනි. सुनना। මේ කරමතින් යන දාන සෙල්ලම් ගහද්දි ඇහි පිල්ලම් පුළුවන් නැති වෙන්න තදින් අල්ලන් ඉන්න ප්‍රාණේ පවා. ඒ තමයි හැටි පිළිගන්න අකමැති යථාර්ථෙ හිසෙන් වෙනුනත් සැප හොයන්නේ කවන්දේ. ගින්දරේ සැර දන්නේ පිච්චුන මිනිස්සු විතර නිසැකව. මං හැර මං ගැන මං ළඟ මේ ඉන්න කවුරුවත් දන්නේ නෑ සම්පූර්ණ කතාව පටලගෙන. ඒ ගැන දුකයි ගොඩයි අපැහැදිලි තැන් ඉවසන් ඉන්න මං පැහැදිලි කරන්නකම් මේ වචන පිසෙනකම්. නොපෙනුනත් ඇතුළාන්තේ කෙනෙකුගේ කිලුටුවත් පා කියාවි අත්දැකීම් ගැන කියවිඳ දුක ගැන ගිලුණු ඇස් කියාවි දාපු සැප ගැන පොත් ගණන්. කට වහන් බලන් ඉන්නේ උන් ඇස් අරන් රැළම බැස්සනං වලට කැස්සේ නෑ ඩේලි මුන් තරම්. රහසේ පව් කළේ නෑ මම සිල් අරන් බුරපු බල්ලොන්ට ගැහුවනං ගල් අරන්. උන්ව මරපු එකෙක් වෙන්නේ නෑ මං තරම්. මේකේ ගලපන වචනෙන් පවා දිය කළ දෙසවන් සැනකින් දවා. දෙවියන්ට පිස්සුද මේ මගෙත් එක්ක තරඟෙට පඹයෙක් ඔය එව්වේ ඇයි මිනිහෙක්ට අන්දවා. ඒයි ඇති අලු යට ගිනි මතු වෙන්න බලාගෙන උඩට නිහඬව මතු පිටින් පේන නිවි ගිය විලසීම ආවොත් ආයේ උඩටම දැල් වෙවි දිගටම. තොපි දඟලලා අමාරුවෙන් කැස්සා මගේ බොලේ ගේමේ කෙල නැතුවම බැස්සා. කකුල් දෙක ළඟ ඉරණම දන ගස්වා මං පෙන්නුවා කවුද කියලා තවමත් මා. ජීවිතේ අරමුණු පාර වලල්ලක් වගේ මාව රැක්කා ස්ථිරවම දැක්කා. සමහර කොල්ලෝ හීන කුණු කොල්ලේ වික්කා. දුකයි මොන කරන්නද කාලා කන්නේ හින්දා මේ රට. මේක මොලෙන් ගාන ගේමක් විශ්වාසෙ තියන්න බෑ කිසි කෙනෙක් මත. මට යන්න ඕන පාර තිබ්බේ සිතියමෙන් පිට. වැරදි පැටවුවේ නෑ මං කිසි කෙනෙක් පිට. මේ ගලන්නේ වචන නෙවෙයි රස දිය දිය කරන්නේ බොලගේ කොඳු නාරටිය. 999 වෙනි මැදිරිය ඇහෙන්නේ හතුරෝ නගන මර බිය නිග සිංහය වගේ ආවේ නරි පොරවගෙන හැම අඳුර ගන්න බැරි එකෙක් නෙවෙයි මම. ළඟට එන්න කලින් එලෙව්වා මම රැළ ඒකයි උන්ට වස ඇහෙද්දි මගේ නම. ප්‍රසිද්ධියේ අපහාස කරයි රහසෙම මාව අනුකරණය කරයි. ඒකයි ඇත්ත මං එලවන්නේ නැත්තේ උන්ටත් ඕන ඉන්න අද මම ඉන්න තත්ත්වෙන්. හඳ මෝදු වෙලා ගොඩ එන්නේ වඩදිය කලබල වෙන්න එපා මේක මුල් අවදිය. මේකේ කාටවත් මං ඇදලා නෑ දරදිය එකෙක් නෙවෙයි මම ඒක එකාගේ කරේ ගොඩ ගිය. ඒක නිසා ඇඹරෙන්නේ නෑ මං කාලකවත් ඇවිදින්න බෑ උඹට මම යන පාරකවත්. පැටලෙන්න තියෙන්නේ උඹට නම් ඕනේ කමක් ආයෙ කියන්න ඒක තනි කර මෝඩ කමක්. මොලේ උපරිම ක්‍රියාකාරී තත්ත්වේ මගේ වදන් සැප වැඩි කෙලින්ම සුරාන්තේ. කෙලවන උන්ට අවස්ථාව දුන්නා වදන් නම් ගිනි අවි වැහෙන්නේ සුන්නා. පවට පින පොවන්න බෑ කාටවත් ගෙවුණු කාලය දන්න බෑ කොහමවත්. සමහරු බලන්න ලැජ්ජයිඩ මුණවත් ගන්නෙ නෑ පළියේ මිනිස්සු කාගෙන්වත් වැඩක් නෑ වේලුණු තුවාල පාරෝල වේදනාවක් වේවි ආයෙම පැසෝල හදන්න බැරිද හැදුවා මකොල වෙන දේ සෝනේ බලන් ඉන්නේ මා සෝනා නයින්ගේ පවර් අරන් එන්නේ ගැරන්ඩි ඒ ගැරන්ඩිට වඳින්න එපා රැවටි නිහතමානී නම් නවපන් කරටි. ඒවනම් සෑහෙන මරිසි නටන්න බැරි නම් පලි නෑ පොළව පදින්න බැරි නම් පලි නෑ ඔරුව ඒ මානසිකත්වයෙන් හදපන් ඔළුව දිනන්න බෑ කැපවීමකින් තොරව. සුදු ලුණු පොඩි වෙන්නේ නෑ මං ළඟ කී පාරක් උත්සාහ කරත් උඹ ඇස් දෙක පිහදාලා බලපන් යාළු මං තනියෙන් මේකේ මේ ආපු දුර. භූමි කම්පා නෙවේ සුළි සුළං ආවත් හොලන්න බෑ ගහේ මුතු මුල. සුසුම්නාව පදන් උඩට ආවා නිද්‍රාගත සර්පයා ඇඟ තුල. තිතයි මේ වචන නෑ පැණි රස හීනයක් නෑ මගේ පාවඩ මත. ලස්සනයි මේ වදන් හැබැයි ඒ වස දැන් ඉන්නේ අඳුර ආලෝකේ බැස. හොරෙන්ම කෑවනම් හොයන්නේ දතෙන් එන්න නම් මැදට යන්නේ නෑ වටෙන්. ඉගෙන ගත්තා මං සෑහෙන මගෙන් පුප්පන්න යන්නේ නෑ මල් වුණත් බලෙන්. පුරුදු ප්‍රබලයි ජම්මෙට වඩා ඒ නිසා මම වන්නේ අමුතු රට ගොඩක් එව් මෝහනේ කළා මේ සතා උන් ගොඩ නැගුණේ මේ චරිතේ වටා. මං ගිලුණා ලොදිය තටාගේ දැවිලා ගොඩාව සෑහෙන විකාරෙන් ඒ හින්දා මම වන්නේ ගින්දර සොරාලෙන්. Yeah.